හරි. එතකොට මෙන්න මේ auxiliary verbs කියන discussion එකේ පළවෙනි වීඩියෝ එකෙන් පස්සේ කරන වීඩියෝ එක තමයි මේක. ඒතර මේක දෙවෙනි වීඩියෝ එකද මේ දෙවෙනි වීඩියෝ එකේදී අපි කතා කරමු එදා කතා කරලා ඉතිරි කරපු කොටස. එදා කතා කරලා අපි මෙන්න modal auxiliary verbs ගැන අපි කතා කරා. ඒ වගේම තමයි එයාලගේ උදාහරණ කවුද කියලා කතා කරා. ඒතර එයාලගේ ස්වරූප 9ක් තියෙනවා කියලා කතා කරා. එයාලා කවුද සහ භාවිත කරන අවස්ථා ටික මේ දෙක ඉතාමත් කෙටියෙන් අපි කතා කරා. ඒ වගේම තමයි අද කතා කරන්න ලෑස්තින්නේ මේ modal auxiliary වල ඉතිරි ටික මොකද්ද? ඒ තමයි මෙන්න මේ modal auxiliary verbs ලියන criteria මොනවද කියන දේ කතා කරමු අපි. modal auxiliary verb එකක් ඔයා ලියනවා නම් නංගි මල්ලි සහ මේ වීඩියෝ එක බලන කට්ටිය right ඔයා මොනවා හරි ලියනවා නම් අන්න modal auxiliary verb එකක් ඔයා කරන්න ඕන දේ තමයි මොකද්ද? අනිවාර්යෙන් මෙයා ලියන්න පුළුවන් මොකද්ද? වාක්‍යයේ මුල. වාක්‍යයේ මුල කියන්නේ වාක්‍යයේ මුල කියලා කියන්නේ මෙහෙම වාක්‍යයේ ප්‍රථම ක්‍රියාපදයේ විදිහට මම එහෙම ලියන ඒක සාධාරණ. වාක්‍යයේ ප්‍රථම ක්‍රියාපදයේ ලෙස. වාක්‍යයේ ප්‍රථම ක්‍රියාපදයේ ලෙස අනිකුත් ක්‍රියාපද වලට කලින් ලියයි. අනිකුත් ක්‍රියාපද වලට කලින් ලියයි. ක්‍රියාපද වලට කලින් ලියයි. අන්න බලන්නකෝ. එතකොට අන්න මොකද්ද? අනිත් ක්‍රියාපද වලට කලින් තමයි ඔයා මේක ලියන්න ඕනේ. පැහැදිලි? right. ඊට පස්සේ අන්න මොකද? ඊළඟට කරන දේ. ඒ කියන්නේ උදාහරණයක් විදිහට කිව්වොත් ඒ මොකද්ද? she හරිද? will have හරි she will have gone there. දැන් මෙතන බලන්න වෙලා තියෙන දේ. මේ will කියන කෙනාට priority එක දීලා තියෙනවා. priority කියලා කියන්නේ ප්‍රමුඛතාවය දීලා තියෙනවා. මේ will කියන කෙනා ඉන්නේ අනිත් ඒවාට ඉස්සරහින්. මේ she කියන කෙනාට පිටිපස්සෙන් තමයි will කියන කෙනා ඉන්නේ. හරිද? ඒ කියන්නේ ආසන්නම තැන ඔයා ඒක ලියන්න ඕනේ. ප්‍රථම ක්‍රියාපදේ කියලා කියන්නේ ක්‍රියාව කරන කෙනාට වඩාත්ම ළඟින් ඉන්න කෙනා. හරි මේ තියෙන්නේ. ඉතින් modal auxiliary හැම එකම modal verbs හැම එකම පාවිච්චි කරන්නේ ඔන්න ඔය ස්වරූපයෙන්. ඔන්න ඔය විදිහට. දෙවෙනි කාරණාව තමයි මොකද්ද? මෙයාලට modal auxiliary දෙකක් MAV කියන modal auxiliary verb දෙකක් එකම වාක්‍යයේ නොලියයි. එකම වාක්‍යයේ නොලියයි. ආම්බන්නක එකම වාක්‍යයේ ලියන්නේ නැහැ. ඕකට උදාහරණයක් කිව්වොත් මොකද්ද? එක රටක ජනාධිපතිවරු දෙන්නෙක් ඉන්න බෑනේ. එක රටකට ඉන්න එක ජනාධිපතිවරයෙක් විතරයි. හරි අන්න ඒ වගේ තමයි modal auxiliary verb එකක් ඔයා පාවිච්චි කරනවා නම් හරිම verb එක අරගෙන පාවිච්චි කරන්න. එහෙම නැත්නම් දෙකක් ලියන්නම් උත්සාහ කරන්න එපා. දැන් සමහර කට්ටිය ඉන්නවා මොකද්ද? මට ඒ දේ කරන්න පුළුවන් වේවි. හරිද? මට එහෙ යන්න පුළුවන් වේවි. එහෙ යන්න පුළුවන් වේවි කියලා කියනවා. හරිද? දැන් මට එහෙ යන්න පුළුවන් වේවි කියන එක කොහොමද ලියන්නේ? සමහර කට්ටිය ඉන්නවා මොකද්ද? I will can go there. I will can go there. මේක වැරදිම වැරදි. සාහසික අපරාධයක් මේක right? සාහසික අපරාධයක් කියලා කියන්නේ හේතුව මොකද? will can. මේක කවදාම මෙහෙම වෙන්නේ නැහැ. ඒක impossible ඉංග්‍රීසි භාෂාව ඇතුලේ. වෙන්නේ නැහැ ඒක. modal auxiliary verbs කිසිම එකක්. හරිද? දෙකක් එකට ලියන්නේ නැහැ ඔය විදිහට. ඒක වැරදි. ඊළඟට මොකද්ද? තුන්වෙනි එක modal auxiliary verbs කියලා කියන්නේ මොනවද කියන දේවල් හරියට තේරුම් ගන්න ඕනේ. modal auxiliary verbs කියලා කියන්නේ මොකද්ද? හරිය නිකන් අර මේ ප්‍රබලයක් වගේ තමයි මෙන්න මේ modal auxiliary verbs කියලා කියන්නේ. ඒතර මේවා කොයි වෙලාවකවත් අන්න අපිට බෑ. ඒ කියන්නේ මෙන්න මෙයාලා. හරිද? මෙයාලට වෙන කිසිම නීතියක් බලංගු වෙන්නේ නැහැ. හරිද? මේ they are the powerful. they are the almighty කියලා කියන්න බෑ. powerful කියලා කියන්න. they are the powerful කට්ටිය. හරි? they are the powerful people. හරිද? ඒ කියන්නේ මේවා තමයි powerfulම people මේ powerfulම ක්‍රියාපද verbs right. ඒතර බලන්නකො මෙන්න මේවා ගොඩක් powerful. powerful කියලා කියන්නේ හේතුව මොකද්ද? අන්න මේවා අපි පාවිච්චි කරනවා. මේවා පාවිච්චි කරනකොට අන්න එයාලට ඒ priority එක දෙන්න ඕනේ. okay right. ඒතර බලමු. ඒතකොට ඕනේ දැන් modal auxiliary verbs ලියන සිද්ධිය අපි කතා කරා. ඒ වගේම උදාහරණ අපි සාකච්ඡා කරා. ඊළඟට අන්න අපිට කතා කරන්න තියෙන auxiliary verbs වර්ගය තමයි මොකද්ද? ඊළඟ auxiliary verbs වර්ගය තමයි principal auxiliary verbs. PAV. මොකද මේ principal auxiliary verbs? right? principal auxiliary verbs. මොකද මේ principal auxiliary verbs කියලා කියන්නේ? මෙයාලා ගත්තොත් එහෙම modal auxiliary verbs වලට පස්සේ ඉන්න කට්ටිය. හරිද? එතන මෙයාලගේ ආකාර තුනක් තියෙනවා. මොකද do, be, have. do, be, have. හරි මේ කට්ටිය තමයි මොකද්ද? මේ කට්ටියගේ එක්සැම්පල් වෙන්නේ. ඒතර do කියන කෙනාගේ ස්වරූප තියෙනවා මොකද? do කියන එක, does කියන එක, did කියන එක ওই විදිහට තියෙනවා. එහෙනම් do, does, did. ওই තුන තමයි මෙයාගේ ස්වරූප ටික. do කියන කෙනා පාවිච්චි කරන simple tenses වලදී බහුවචන ක්‍රියාව කරන කට්ටියත් එක්ක does කියන කෙනා පාවිච්චි කරන simple tenses වලදී ඒකවචන ක්‍රියාව කරන කට්ටියත් එක්ක did කියන කෙනා පාවිච්චි කරන simple tenses වලදී මොනවාද? අතීත කාලේදී පාවිච්චි කරන එක්සැම්පල් එකක් මම දාගෙන යන්නම්. right? then do you know me?
plural එක මේ වෙන්න ඕනේ. Do you know me? ඔයා මාව දන්නවද? Do you know me? මම මාව දන්නවද? හරි. එතන do කියන කෙනා ගත්තා. Does she know me? Does she know me? Does she know me? ඇය මාව දන්නවද? හරි. ඊට පස්සේ did she අපි එහෙම ගමුකෝ did she know me? ඇය මාව දැනගෙන හිටියද? හරි. අන්න ඔය විදිහට ගන්න පුළුවන්. B කියන කෙනා ගත්තොත් එහෙම එයා වෙනමම සබ්ජෙක්ට් එකක් වෙනමම මාතෘකාවක් විදිහට කියන්න පුළුවන් කෙනෙක්. මොකද එයාගේ ස්වරූප ගණනාවක් තියෙනවා. ඒක අපි පහලට මාතෘකාවක් කරගමු. බලන්නකෝ. B කියන කෙනාගේ ස්වරූප තමයි මොකද? is, am, are, was, were, right? was, were. ඊළඟට being, be. මොකද්ද අපි ඒ කිව්වේ? ඔව් මම ඔයාලට කියලා දෙන්නම් හිමිහිට. ඔන්න බලන්න. right. ඊට පස්සේ මෙන්න මෙතන ඉන්නවා was, were. ඊට පස්සේ been කෙනෙක් ඉන්නවා. තව ඉන්නවා being කියලා කෙනෙක් ඉන්නවා. be කියලා කෙනෙක් ඉන්නවා. right. ඉතින් මෙන්න මේ ස්වරූප ටික තමයි මොකද්ද B ගේ ක්‍රියාපද විදිහට අපිට හඳුනා ගන්න පුළුවන්. ඒතර මොනවද කියලා බැලුවොත් එහෙම is කියලා කියන්නේ මොකක්ද දන්න? is කියන කෙනා පාවිච්චි කරනවා අන්න singular verbs එක. නැත්නම් singular subject එක පාවිච්චි කරනවා. singular subject එක පාවිච්චි කරනවා වර්තමාන කාලයේදී. වර්තමාන කාලේ. හරිද? වර්තමාන කාල. හරිද? ing තියෙන්න ඕනේ. හැබැයි මෙන්න මේක ඔයා tenses වලට අදාළ කරගෙන ලියන නම් මෙන්න මේ ඕනම be verb එකක් ලියලා ඉවරලා ක්‍රියාපදයට ing දාන්න ඕනේ. ඒක නීතියක්. හරි? එහෙම නැති අවස්ථා තියෙනවා. දැන් she is my friend කියලා කියන්නේ මොකද? ඇය මගේ යාළුවා. අන්න ඒ වගේ කියන්නේ අන්න එතකොට එන්නේ නැහැ. මොකද එතන ක්‍රියාපදයක් ආයේ ලියවෙන්නේ නැති නිසා. am කෙනෙක් නම් පාවිච්චි කරන්නේ මොකද? මම එක්ක. මම සමග. හරිද? මම සමග භාවිතා කරනවා. ඒකත් වර්තමාන කාලයයි. හරිද? ඊට පස්සේ ආ කියන එක ගත්තොත් එහෙම ඒක plural subjects එක තමයි මේක අරගන්නේ subjects එක ඊළඟට ඒක plural subject කියලා කියන්නේ මේකත් වර්තමාන කාලයයි හරිද ඊට පස්සේ අන්න මොකද වෙන්නේ ඊළඟට අන්න was කෙනෙක් කෙනා සහ were කෙනෙක් කෙනා ගත්තොත් එහෙම අර was කියන කෙනා මොකද්ද ඒක වචනයවත් එක්ක ඒක වචන කියන්නේ singular were කෙනෙක් කෙනා plural form එක සහ තව අපිට පාවිච්චි කරන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා මොකද්ද conditional වලදී ඔන්න මේවා ඉතින් මතක තියාගන්න හොඳට මම be verbs ගැන මම වෙන වීඩියෝ එකක් දාන්නම් conditional verbs වලදී conditional tenses වලදී මම සමග නැත්නම් I සමග භාවිතා කරනවා මොකද්ද ඒ කිව්වේ භාවිතා කරනවා දැන් අපි දන්නා සාමාන්‍යයෙන් මොකද්ද සාමාන්‍යව දන්න දේ තමයි මොකද්ද I was කියලා තමයි අතීත කාලෙන් කියන්නේ. නමුත් conditional කියලා අවස්ථාවක් තියෙන. conditional අවස්ථාවේදී I was නෙමෙයි පාවිච්චි කරන්නේ I were කියන එක. ඉතින් ඒවා දැනගන්න ඕනේ ඉංග්‍රීසි භාෂාවේ තියෙන විශේෂ කාරණා. හරි. been කියන කෙනා පාවිච්චි කරන්නේ මොන වගේ අවස්ථාවකදී කිව්වොත් එම් been කියලා කියන්නේ be ගේ past participle form එක, right? be ගේ past participle form එක තමයි මොකද්ද? past participle form එක තමයි මොකද්ද? මේ been කියලා කියන්නේ. right? එතකොට මෙයා පාවිච්චි කරන්නේ have ගේ ක්‍රියාපදයකට පිටිපස්සෙන් ඔයා මෙයාව ලියන්න ඕනේ. ඒ වගේම තමයි වෙන මොන හරි පැසිව් වෙන අවස්ථාවලදී right පැසිව් වෙන අවස්ථාවලදී ඔයාලට ඕන නම් මේක පාවිච්චි කරන්න පුළුවන් හරිද past participle form එක being කියන කෙනාව සම්පූර්ණයෙන්ම පාවිච්චි කරන්න නැත්නම් කිව්වොත් past participle වලදී past participle නෙමෙයි passive වලදී passive form එකේදී continuous idea එකක් දෙන්න තමයි මේක පාවිච්චි කරන්නේ passive plus continuous මෙන්න මේ දෙකේම එකතුව තමයි ඔයා continuous මෙන්න මේ දෙකේම combination එකක් විදිහට තමයි මෙන්න මේ being කියන කෙනා පාවිච්චි කරන්න පුළුවන් සහ being කියන කෙනා ලියලා ඉවරලා මොකද කරන්න ඕනේ ඊළඟට දෙන ක්‍රියාපදයේ past participle කරන්න ඕනේ ඕක තමයි passive වල continuous rule එක B කියන කෙනා ගත්තොත් එහෙම B කියන කෙනා ඉන්නේ එයාගේ මොන ස්වරූපයෙන්ද එයාගේ මොකද්ද මේ infinitive ස්වරූපයෙන් තමයි B කියන කෙනා ඉන්නේ පැහැදිලිද infinitive form එකෙන් ඉතින් මෙතන B කියන කෙනාගේ තව මෙයා දැන් මේ තියෙන්නේ මේ මොඩල් එකක් විදිහට අරගත්තාමනේ හරිද? එතන එහෙම නැතුව මෙයාගේ සාමාන්‍ය තේරුම තමයි වෙනවා කියන තේරුමෙන් තමයි අපි මෙයාව ගන්නෙ. තවත් එක්කෙනෙක් ඉන්නවා කවුද? මෙන්න මේ principal auxiliary verb කෙනෙක්. ඒ තමයි have කියන කෙනා. එතන එයාව මම පුංචිට සඳහන් කරනවා. have කියන කෙනා ඉන්නවා. have කියන කෙනා ගත්තාම එතකොට අන්න මොකක්ද එයාගේ ස්වරූප කීපයක් තියෙනවා. have කියන ස්වරූපය, has කියන ස්වරූපය, had කියන ස්වරූපය. හරි ඔය විදිහට තමයි මෙයාලා පාවිච්චි වෙන්නේ have කියන කෙනා වර්තමාන කාලයෙන් පාවිච්චි කරන වර්තමාන කාල බහුවචන අපි එක්සැම්පල් වලින් කතා කරමු මේවා ඊළඟට has කියන එක පාවිච්චි කරනවා වර්තමාන කාල ඒකවචන වර්තමාන ඒකවචන ඊට පස්සේ අන්න had කියන එක පාවිච්චි කරන අපි අතීත කාලයේ පොදුවේ පාවිච්චි කරනවා හැබැයි මෙයාලා මොකක් ලියුවද දැන් අර මෙයාලා noun එකක් එක්ක ලියන නම් ප්‍රශ්නයක් නැහැ. නමුත් ඔයා ක්‍රියාපදයක් ලියන නම් මේ ක්‍රියාපද මෙන්න මේ ක්‍රියාපදයට පස්සේ ඒ හැම එකක්ම
past participle වෙන්න ඕනේ. ඉතින් අද දවසේ 10 minutes වලට මේ ටික තමයි කියලා දෙන්න පුළුවන්.